Reserve your 18.8 million home today by paying just 500,000 rupees. Mulberry Residence. අපන ශාලාවල අප මේ ප්ලේන්ටියයි බත් පැට්ටේ මිල ගණන් අඩු කරා. ඒතර මේ වාසිය පාරිභෝගිකයාට තවම ගිහිල්ලා නැහැ. ඒතකොට එදා ඇමතිවරයා මාසෙමවත් පවත්වලා පාරිභෝගිකයාට බලය පැවරුවා මේ සම්බන්ධ සොයා බලන්න කියලා. ඒ නිසා මේ වෙලාවේ පාරිභෝගිකාරියට උපරිම ශක්තියක් වශයෙන් අපි ලබා දෙනවා මේ කළුකඩ මාපියව බිඳින්න අවශ්‍ය ශක්තිය. මොකද මේ වන විට සමාගම් අතිශය ලෙස සෑම භාණ්ඩයක මිල ගණන් ඉහළ දාලා තියෙනවා. අද බිත්තරයක් රුපියල් 63යි. අද කුකුල් මස් කිලෝ එකක් 1500 පැනලා. ඒතකොට පොඩි එකෙක්ගේ අඩු ගානේ පොඩි එකෙක්ගේ සහ වයසකයාගේ උස පුරවන බිස්කට් එකක් අසීමිත මිලකණන් ගිහලා තියෙනවා. ඒතකොට මේ වර නියාමනයක් කරෙන්න ඕනේ. ඒතකොට මේ සම්බන්ධ සොයාබාන පාරිභෝග අධිකාරිය. ඒ නිසා අපි මේගොල්ලෝ දැනුවත් කර අපි සහාය ලබා දෙන්න කරුණාකරලා මේ භාණ්ඩ මිල වහාම වෙළඳ පොළතුරු අපිට ලබා දෙන්න. මොකද අද මිනිස්සු අද පාසල් ආරම්භ කරා. අද ස්කෝල් පටන් ගන්න දරුවෝ උදේට කිරි වීදුරුවක් නැතුව යන්නේ. ඒතකොට පාසල් කැම්පින් ආරම්භ කළත් නැහැ. ඒතකොට දරුවෝ නිරාහාරව ඉන්නේ. කරුණාකරලා අර පිටරටින් හම්බුණා මේ දරුවන්ගේ ආහාර වෙනුවෙන් මුදල් ඇමරිකා එක්සත් ජනපදයෙන් ඒ මුදල් ටික අර දීලා පාසල් පද්ධති තුළ ගුණාත්මක කෑමලක් ලබා දෙන්න. බිත්තරයක් මස් කෑල්ලක් මාළු කෑල්ලක් කාපනේ දරුවෝ ඉන්න මාස ගානක් තිස්සේ. මේක බරපතල ප්‍රශ්නයක්. තනි කර ව්‍යාපාරිකව මේක සම්පූර්ණ කලදුඩු කළ වළහිය ගන්න වැඩක් තියෙන්නේ. ඒ නිසා කරුණාකර ඒ සම්බන්ධ මේක අනිත් පැත්තෙන් විශේෂයෙන් මේ කම්පැනි වල තිබෙන සියලු නිෂ්පාදන වල මිල ගණන් ප්‍රකාශයට පත් කළද මිල ගණන් ගහලා තියෙනවා. ඒක බලන්න අන්වීක්ෂයක් ඕන. මේ නිසා කරුණාකර මේ ගහන සෑම භාණ්ඩයක මිල පැහැදිලි පෙන්න ආකාරයෙන් ගහන්න ඕනේ. මේක තමයි කූට උපක්‍රමේ. අන්වීක්ෂයක් ඕන. අද සෑම කඩේකම තියෙනවා මේ පොඩි අර මේකක් බලන්න මිල බලන්න. හරිද? ඒ නිසා මේක බරපතල වැරද්ද. ඒ නිසා ව්‍යාපාරිකයන් හූරගෙන කන දෙන්න එපා. ජනාධිපතිතුමනි ඔබතුමා පාරිභෝගිකයා වෙනුවෙන් පිනවන මොකද අරගල යාවේ පාරිභෝගිකයා නිසා. කරුණාකරලා ඔබතුමා මැදිහත් වෙන්න. මැදිහත් වෙලා මේ පාරිභෝගික පනත ශක්තිමත් කරන්න. මේකට අවශ්‍ය වන මානව සම්පත වැඩි කරන්න. මේක නවීන තාක්ෂණයෙන් මේක මේ ගන්න ලංකාව පුරා ආවරණය වන ආකාරයේ දුරකථනකේ හඳුන්වා දෙලා ඒවට නිසි පැමිණිල්ලක් අවත් විමර්ශන වැඩ පිළිලක් හදන්න. කරුණාකරලා පිටකොටුවේ අඩු වෙච්ච බඩු ටික ගමට නගරයට අරන් දෙන්න. එතකොට තවත් කෑමිල අඩු වෙයි. නැත්නම් මිනිස්සු බඩගෙන ඉන්නේ. කරුණාකරලා බිස්කට් මාපියාව, බිත්තර මාපියාව, මස් මාපියාවට වහාම තිත තබන්න ගෙන්නලා පරීක්ෂණ කරලා මිල අඩු කර ලබා දෙන්න. අනිත් පැත්තෙන් පාන් පිටි මිල 285 තැන්වල අනිත් තැන්වල 300 350. මේ අහිංසක මිනිස්සු රොටියක් කර තම්බල කනවා. ඒක නැති වෙලා තිබෙනවා. කරුණාකරලා මේ සම්බන්ධ අවධානය යොමු කරවන්න තමයි අපි අද මෙතනට ආවේ. අපි සූදානම් පාරිභෝගිකාරයෙක් ඉදිරි වැඩ කරන්න. ඒ කළුකඩ මාපියා බිඳලා ජනතාවට සහන රන් දෙන්න කියන එක මේවත් සමතක් කරනවා. පාරිභෝගිකාරීට අපි දැන් යෝජනා කරන්නේ ප්ලේන්ටියටයි බත් පැකට් එකටයි ආපෙටයි පාලන මිලක් දාන්න. මිල ගණන් වැඩි වෙනකොට වැඩි වෙන්නත් අඩු වෙනකොට අඩු වෙන්නත් එහෙම පාලන මිලක් දාලා ඒ සහනේ මිනිසුන්ට අරන් දෙන්න කියන තමයි අපි මෙතින් අද ඉල්ලන්න ප්‍රධාන හේතුව උනේ. ඒ නිසා අපි අපේ කාර්යභාරය කරා. හැබැයි ඒ කාර්යභාරය නෙමෙයි ඊට වඩා වෙනස් ආකාරයකට මඩ ගැහිලි ව්‍යාපාරයක් කරනවා. අපි බත් පැකට් එක අඩු කර එක ගැන මේ කතා කරන්නේ. මේ බිස්කට් මිල වැඩි වෙච්ච එක සම්බන්ධව කතා කරලා තමයි අපිට දැන් මඩ ගන්න. ඒ නිසා අපි සූදානම් අපි ඉල්ලන්නේ කරුණාකරලා පාරිභෝගිකයාට සහන අරන් දෙන්න. මේ බිත්තර මාපියා, කුකුල් මස් මාපියා, බිස්කට් මාපියාට වහාම තිත තියලා ඒ සහනේ පාරිභෝගිකයාට අරන් දෙන්න කියලා දිනනවා. අපි දුන්නා බත් පැකට් එකේ ප්ලේන්ටි සානේ ඒක රටේ අරන් දෙන්නවා කිවිතිනි පාරිභෝගික අධිකාරියට. අපි කියනවා වහාම මේකට අවශ්‍ය සංශෝධන නීති ගැන ගැසට් කළා මේක පාලන මිලක් දාලා මිනිසුන්ගේ සහනේ අරන් දෙන්න කියලා.